වැඩක් දුන්නොතින් ඒ වැඩේ කරන්න අරගන්නවා. ඊට පස්සේ මොහොතකින් තව දෙයකට හිත යනවා. ඒ යන්නේ ඒගොල්ලන්ට අවධානය නැතිකම නෙමෙයි. අවධානය හැම තැනටම යොමු වෙනවා. එක තැනක ඉන්න එකක යොමු වෙන ළමයෙක් කවුරු හරි කතා කරොත්, සද්දයක් ඇහුවොත්, ගියොත් කෙනෙක් ළඟ පාති ඒකට හිත යනවා. හැබැයි එයාට මතක නැහැ එයා අර කලින් වැඩේ කර කර හිටියා කියලා. එතකොට වෙන්නේ ඒ වැඩේට එයා ගිහිල්ලා එතනින් ආයි ආපස්සට එහෙම කලින් වැඩක් කරා කියන මතකේ, නැත්නම් අපි ඒකට කියනවා වර්කින් මෙමරි කියලා. ඒක අපි හැමෝගෙම මොලේ වර්ධනයත් එක්ක වර්ධනය වෙන දේවල්, මේ සංවර්ධනය වෙන හැටි මොලේ. එතකොට මේ කර්තව්‍ය වෙන්නේ නැතුව එයා එතනින් තවත් එකකට යනවා. එහෙම ගිහින් බලනකොට හැම වැඩේම බාගෙට බාගෙට කරලා ඉවර කරපු නැති වැඩ කොටසක් එක්ක එයා දවස ඉවර කරන්නේ.